සියලු දෙනාට සුබ දවසක්. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ O level විද්‍යාව 2024-25 විභාගයේ MCQ ප්‍රශ්නාංක 31 ඉඳලා 40 දක්වා. මීට අදාළ පසුගිය ප්‍රශ්නවල පිළිතුරු පසුගිය පාඩම් වලින් ඔබට බලා ගන්න පුළුවන්. හරි. අපි සාකච්ඡා කරන්න ගමු ප්‍රශ්නාංක 31. විදුලි තාපකයක ක්ෂමතාවය වොට් 1000ක් වේ. මෙම තාපකය පැය 2ක කාලයක් ක්‍රියාත්මක වීමේදී වැයවන විද්‍යුත් ශක්ති ප්‍රමාණය. හරි. මේකෙදී අපට උත්තර ටික දීලා තියෙන්නේ කිලෝවොට් පැය වලින්. එහෙනම් අපට වැයවන විද්‍යුත් ශක්තිය කිලෝවොට් පැය වලින් මැනගන්න පුළුවන්. කිලෝවොට් පැය එකක් කියලා කියන්නේ වොට් 1000ක එහෙමත් නැත්නම් කිලෝවොට් එකක ක්ෂමතාවයක් තියෙන විදුලි උපකරණයක් පැය එකක් පාවිච්චි කිරීමේදී වැය වන විද්‍යුත් ශක්ති ප්‍රමාණය. අපට කිලෝවොට් පැය වලින් විද්‍යුත් ශක්තිය මැනගන්න පුළුවන් මේ විදුලි උපකරණයේ වොට් අගය බෙදනවා 1000යි. ඇයි ඒ බෙදන්නේ? කිලෝවොට් කරගන්න සහ ගුණ කරනවා එයා වැය කරපු පැය ගන්න. මෙන්න මේ සමීකරණය පාවිච්චි කරලා අපිට පුළුවන් විදුලි උපකරණයක් වැය කරපු කිලෝවොට් පැය ගන්න හොයාගන්න. රයිට්. එහෙනම් ගානේ කියනවා මේ විදුලි උපකරණයේ ක්ෂමතාවය වොට් 1000යි. කිලෝවොට් කරගන්න 1000න් බෙදුවා. මෙයා පාවිච්චි කරපු පැය ගන්න පැය 2යි. එහෙනම් මේ විදුලි උපකරණයේ මේ ශක්තිය නැත්නම් විද්‍යුත් ශක්තිය 2යි කිලෝවොට් පැය. උත්තරය පිළිතුරු අංක 2. අපි කතා කරන්න ගමු ප්‍රශ්නාංක 32. ප්‍රශ්නාංක 32 මෙහෙම කියනවා යකඩවල කැතෝඩීය ආරක්ෂණය සඳහා භාවිතා කළ හැක්කේ මින් කුමන ලෝහයක? යකඩයක් මල බැඳීමෙන් ආරක්ෂා කරගන්න නම් යකඩ අයන බවට ඔක්සිහරණය වෙන එක වළක්වා ගන්න ඕනේ. සක්‍රියතා ශ්‍රේණියේ යකඩවලට වඩා ඉහළින් ඉන්න මූලද්‍රව්‍යයක් සමග යකඩ ස්පර්ශ කරලා තිබ්බහම යකඩ ධන අයන බවට ඔක්සිකරණය වීම වෙනුවට මෙන්න මේ ඉහළින් ඉන්න ලෝහය එයාගේ ධන අයන බවට ඔක්සිකරණය වෙනවා. එතකොට යකඩය ඔක්සිකරණය වන එක වළකිනවා. මෙන්න මේකට අපි කියනවා කැතෝඩීය ආරක්ෂණ ක්‍රමය කියලා. එහෙනම් යකඩයක් කැතෝඩීය ආරක්ෂණ ක්‍රමය සඳහා භාවිතා කරන්න පුළුවන් යකඩයට වඩා සක්‍රියතාවයෙන් ඉහළින් ඉන්න මූලද්‍රව්‍යයක්. මෙතන යකඩයට වඩා සක්‍රියතාවයෙන් ඉහළින් ඉන්න මූලද්‍රව්‍ය තමයි සින්ක් කියන මූලද්‍රව්‍ය. එහෙනම් ගැලපෙන පිළිතුර අංක 4. ප්‍රශ්නාංක 33. ස්කන්ධය M වන රොකොට්ටුවක් මත ඉන්ධන දහනය නිසා සිරස්ව ඉහළ දිශාවට ඇතිවන බලය R. රොකොට්ටුවක් ස්කන්ධය M වන ඉන්ධන දහනය හින්දා සිරස්ව ඉහළට ක්‍රියා කරන බලය කැපිටල් R. පෘථිවියේ ගුරුත්වාකර්ෂණ බලය හින්දා මේ රොකට් එක මගින් පහළට ඇති කරන බලය F සමානයි mg. එහෙනම් ඉන්ධන මගින් ඇති කරන බලය R නම් රොකට්ටුව මගින් පෘථිවිය මතට ඇති කරන බලය mg නම් මෙන්න මේ රොකට්ටුව මත ක්‍රියා කරන අසමතුලිත බලය. අසමතුලිත බලය තමයි R ඍණ mg. දැන් අපෙන් අහනවා මෙන්න මේ රොකට් එක ගමන් කරන ත්වරණය මොකක්ද කියලා. අපි නිව්ටන්ගේ දෙවන නියමයට අනුව F සමානයි ma දාමු. F කියලා කියන්නේ මෙතන අසමතුලිත බලය. එහෙනම් අසමතුලිත බලය R ඍණ mg. රොකට්ටුවේ ස්කන්ධය m ත්වරණය a. එහෙනම් a සමානයි R ඍණ mg බෙදීම සිම්පල්. එහෙනම් පිළිතුරු ගැලපෙන්නේ පළවෙනි පිළිතුර. 34 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 34 මෙහෙම කියනවා රූපයේ දී ඇත්තේ වායුමය හයිඩ්‍රෝකාබන් 4ක ස්කන්ධ වේ. මින් සමාන අණු සංඛ්‍යාවක් අඩංගු වන්නේ කුමන ඒවායේද?
සමාන අනුගානක් තියනවා කියන්නේ හරි සමාන අනුගානක් තියනවා කියලා කියන්නේ ඒ වගේම සමාන මවුල ප්‍රමාණයකුත් තියෙනවා. සමාන අනුගානක් තියනවා කියලා කියන්නේ ඒ වගේ සමාන මවුල ගානකුත් තියෙනවා. එහෙනම් අපි ඔය ABCD හතර දෙනාගේ මවුල හොයාගත්ත නම් ලේසි අපිට පිළිතුරු හොයාගන්න. අපි දන්නවා මවුල ගාන සමානයි ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. මෙන්න මේ සමීකරණයට ආදේශ කරලා තමයි අපි පිළිතුර හොයන්න වෙන්නේ. right. A තියෙන්නේ CH4 ග්‍රෑම් 8ක්. B තියෙන්නේ C2H4 ග්‍රෑම් 7ක්. C තියෙන්නේ C2H6 ග්‍රෑම් 10ක්. D තියෙන්නේ C3H8 ග්‍රෑම් 11ක්. හරි මෙයාලගේ මෞලික ස්කන්ධ හොයාගත්තොත් මෙතන මෞලික ස්කන්ධය 12යි 4යි 16යි. මෙතන මෞලික ස්කන්ධය 28යි. මෙතන මෞලික ස්කන්ධය 30යි. මෙතන මෞලික ස්කන්ධය 44යි. හරි දැන් එහෙනම් අපි මෞල ගාන හොයන්නේ. මෙයාගේ මෞල ගාන 8 බෙදීම 16යි. ඒ කියන්නේ භාගයයි. නැත්නම් 0.5යි. මෙයාගේ මවුල ගාන 7 බෙදීම 28යි. ඒ කියන්නේ 4න් 1යි. ඒ කියන්නේ 0.25යි. මෙයාගේ මවුල ගාන 10 බෙදීම 30යි. ඒ කියන්නේ 3න් 1යි. 0.3යි. මෙයාගේ මවුල ගාන 11 බෙදීම 44යි. ඒ කියන්නේ 4න් 1යි. 0.25යි. එහෙනම් මෙතනින් සමාන මවුල ගානක් තියෙන්නේ B කියන වායු ස්කන්ධය සහ D කියන වායු ස්කන්ධය. එහෙනම් ගැලපෙන්නේ B සහ D කියන වායු ස්කන්ධ දෙක තමයි ගැලපෙන්නේ. ගැලපෙන පිළිතුර අංක 3. 35 වෙනි ප්‍රශ්නය සාකච්ඡා කරන්න ගමු. ප්‍රශ්න අංක 35. 0.4 මීටර 0.3 මීටර වන සැහැල්ලු ඍජුකෝණාශ්‍රාකාර තහඩුවක් O ලක්ෂයෙන් විවර්තනය කර ඒ මත රූපය පෙන්වා ඇති ආකාරයට නිව්ටන් 5ක් හා නිව්ටන් 4ක් වන බල දෙකක් යොදා ඇත. තහඩුව මත O ලක්ෂය වටා බල ගූර්ණය තහඩුවක් තියෙනවා. මේ O ලක්ෂය මගින් තමයි මෙයා විවර්තනය කරලා තියෙන්නේ. මේ O ලක්ෂය හරහාම යන පරිදි බලයක් යොදලා තියෙනවා නිව්ටන් 5ක්. අපි දන්නවා මේ O ලක්ෂය හරහාම යන විදිහට බලයක් යදුවා කියලා මේ නිව්ටන් 5 මගින් බල ගූර්ණයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් බල ගූර්ණයක් ඇති වෙන්නේ මෙන්න මේ නිව්ටන් 4 මගින්. නිව්ටන් 4 කියන බලය යොදන තැන ඉඳලා මේ නිවර්තන ලක්ෂයට තියෙන දුර මීටර් 0.4යි. මෙතන මීටර් 0.3යි. අපි දන්නවා බල ගූර්ණය කියලා කියන්නේ අපි යොදන බලය ගුණ කරනවා මේ බලයේ උපයෝගී ලක්ෂයේ ඉඳලා මේ විවර්තනයට තියෙන ලම්බක දුර. එහෙනම් මෙතන බල ගූර්ණයක් ඇති වෙන්නේ මෙන්න මේ නිව්ටන් 4 කියන බලය නිසා විතරයි. එහෙනම් යොදන බලය නිව්ටන් 4යි. බලයේ උපයෝගී ලක්ෂයේ ඉඳලා විවර්තනයට තියෙන තැන දුර 0.4යි මීටර. එහෙනම් 4 16යි. 1.6යි නිව්ටන් මීටර. ගැලපෙන උත්තරය 2. හේතුව මෙයා කැරකෙන්නේ දක්ෂිණාවර්තව. හැම වෙලේම බල ගූර්ණය සඳහා දිශාවක් තියෙනවා. ඒ කියන්නේ බල ගූර්ණයේ දෛශික රාශියක්. එහෙනම් අපි බල ගූර්ණයක් දක්වනකොට දිශාවක් දක්වන්න ඕනේ. ගැලපෙන්නේ පිළිතුරු අංක 2. 36 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්න අංක 36 මෙහෙම කියනවා. හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් වල සහ ජලයේ තාපාංක පිළිවෙලින් හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් සහ ජලයේ තාපාංක පිළිවෙලින් ඍණ 85යි සහ සෙල්සියස් අංශක 100යි. මෙම වෙනසට හේතුව පැහැදිලි කරන්නේ පහත කුමන ප්‍රකාශයෙන්ද? HCl කියලා කියන්නේ ජලය කියලා කියන්නේ දෙන්නම සහසංයෝජ සංයෝග. HCl කියලා කියන්නේ ද්‍රවීය අණුවක්. HCl වල ද්‍රවීයතාවය තියෙන්නේ මෙහෙම. මෙතන ඩෙල්ටා ඍණ, මෙතන ඩෙල්ටා ධන. ජලය කියලා කියන්නේ ද්‍රවීය අණුවක්. ජල අණුවේ ද්‍රවීයතාවය මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන ඩෙල්ටා ධන, මෙතන ඩෙල්ටා ධන, මෙතන ඩෙල්ටා ඍණ.
මෙන්න මේ ජලාණුව සලකපුවාම මෙවැනිම තවත් ජලාණුවක් අපි හිතුවොත් මෙවැනිම තවත් ජලාණුවක් හිතුවොත් මෙන්න මේ එක ජල අණුවක ඩෙල්ටා ධන විදිහට ද්‍රවීකරණය වෙලා තියෙන හයිඩ්‍රජන් පරමාණුවකුයි අනිත් ජල අණුවේ ඩෙල්ටා ඍණ විදිහට ද්‍රවීකරණය වෙලා තියෙන තව පරමාණුවක් අතර ඇති වෙන්න පුළුවන් ආකර්ෂණ බලයක්. මෙන්න මේ ආකර්ෂණ බලවලට කියනවා අපි අන්තර් අණුක ආකර්ෂණ බල. මේක ජලයට විතරක් තියෙන සුවිශේෂී ආකර්ෂණ බලයක්. හැබැයි එහෙම තිබ්බා කියලා මෙන්න මේ HCl අණුවක තවත් HCl අණුවක තවත් මේ හටගන්නා බන්ධනය ඊටාම දුර්වලයි. මෙන්න මේ හේතුව හින්දා HCl කියන එකනාගේ තාපාංකය හරිම අඩුයි. ජලයේ තාපාංකය වැඩි. මේක ජලයට විතරක් තියෙන සුවිශේෂී ලක්ෂණයක්. මෙන්න මේ HCl අණු දෙකක් අතර ඒ වගේ අන්තර් අණුක ආකර්ෂණ බල හටගන්නේ ඊටමත් දුර්වල වශයෙන්. එහෙනම් මේ සඳහා ගැලපෙන උත්තරය තමයි පළවෙනි උත්තරය. හේතුව ඒකේ තියෙන්නේ හයිඩ්‍රජන් ක්ලෝරයිඩ් අණු අතර අන්තර් අණුක බල ජල අණු අතර අන්තර් අණුක බල වලට වඩා දුර්වලය. එහෙනම් ගැලපෙන උත්තර අංක 1. අංක 34. දුනු තරාදියක එල්ලන ලද සිංක් තහඩු කැබැල්ලක් හයිඩ්‍රොක්ලෝරික් අම්ල ද්‍රාවණයක ගිල්වා ප්‍රතික්‍රියා වීමට සලස්වන ලද අතර ප්‍රතික්‍රියාව සිදු වී මද වේලාවකට පසු එම අම්ල ද්‍රාවණයෙන් තවත් ප්‍රමාණයක් ප්‍රතික්‍රියා මිශ්‍රණයට එක් කරන ලදී. දුනු තරාදියේ පාඨාංකය M කාලයට එරෙහිව ප්‍රස්ථාරගත විට කුමන ආකාරයේ ප්‍රස්ථාරයක් හම් වෙනවද කියලා අපි අහනවා. අපි දන්නවා සිංක් කියන තහඩුව HCl අම්ලය සමග ප්‍රතික්‍රියා කරලා සිංක් ක්ලෝරයිඩුයි හයිඩ්‍රජන් වායුවයි පිට වෙනවා. ඒ කියන්නේ සිංක් කියන එකනාගේ ස්කන්ධය කාලයත් එක්ක ටික අඩු වෙගෙන යනවා. හැබැයි යම්කිසි වෙලාවකට පස්සේ මේ සිංක් සමග ප්‍රතික්‍රියා කරන HCl ප්‍රමාණය සම්පූර්ණයෙන්ම ඉවර වෙනවා. එතකොට මේ දුනු තරාදියේ පාඨාංකය නවතිනවා. ඊට පස්සේ අපෙන් කියනවා නැවතත් එම HCl ප්‍රමාණයම එකතු කරපුවාම නැවතත් මේ HCl සමග සිංක් ලෝහය ප්‍රතික්‍රියා වෙන්න පටන් ගන්නවා. එතකොට මෙයාගේ ස්කන්ධය තවදුරටත් අඩු වෙගෙන යනවා. එහෙනම් මේ සඳහා ගැළපෙන පිළිතුරු වන්නේ පිළිතුරු අංක 4. ප්‍රශ්න අංක 38. ප්‍රශ්න අංක 38 මෙහෙම කියනවා පහත සඳහන් ප්‍රකාශ අතරින් වැරදි ප්‍රකාශය කුමක්ද? වායුගෝලයට ක්ලෝරෝෆ්ලෝරෝකාබන එක්වීමෙන් අම්ල වැසි ඇතිවේ. අම්ල වැසි ඇතිවීමට හේතු වන ප්‍රධාන වායු වර්ග තුනයි SO2, SO3, NO2. ක්ලෝරෝෆ්ලෝරෝකාබන් අම්ල වැසි ඇතිවීමට හේතු වෙන්නේ. එහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. 2. හරිතාගාර ආචරණය ජීවය පවත්වාගෙන යාමට අත්‍යවශ්‍යය. ඔව්, හරිතාගාර ආචරණය ජීවය පවත්වාගෙන යාමට අත්‍යවශ්‍යයි. 3. ගෝලීය උණුසුම් වීම කෙරෙහි හරිතාගාර ආචරණය බලපායි. ඔව්, හරිතාගාර වායු ප්‍රමාණය ක්‍රමයෙන් වැඩි වීම ගෝලීය උණුසුමට හේතු වෙනවා. 4. නයිට්‍රජන් හි ඔක්සයිඩ් ඕසෝන් ස්තරය හායනය කෙරෙහි බලපායි. ඔව්, නයිට්‍රජන් ඔක්සයිඩ් ඕසෝන් ස්තරය හායනය කෙරෙහි බලපානවා. එහෙනම් මෙතන වැරදි පිළිතුර පළවෙනි පිළිතුර. ප්‍රශ්න අංක 39. මිනිස් බලපෑම අවම වන්නේ පහත කුමන ආපදා තත්ත්වය කෙරෙහිද? 1. සුනාමි ඇතිවීම. සුනාමි ඇති වෙන්න මිනිස් බලපෑම ඉතාමත් අවමයි. පිළිතුරු අංක 1. ප්‍රභා රසායනික ධූමිකාව ඇතිවීමට මිනිස් බලපෑමක් තියෙනවා. ආගන්තුක ආක්‍රමණික ශාක පැතිරීමට මිනිස් බලපෑමක් තියෙනවා. වනසතුන් ජනාවාස ආක්‍රමණය කිරීමට මිනිස් බලපෑමක් තියෙනවා. එහෙනම් මිනිස් බලපෑම අවම එක්කෙනා තමයි සුනාමි ඇතිවීම. හරි. ප්‍රශ්න අංක 40 අවසාන ප්‍රශ්නය. සාම්ප්‍රදායික වැවක වැව් බැම්ම සේදී යාම වැළැක්වීම සඳහා ඇති අංගය කුමක්ද? වැවක වැව් බැම්ම සේදී යාම වැළැක්වීම සඳහා මෙන්න මේ වැව් බැම්මේ ඇතුල් පැත්තේ ගල් හරි මොනා හරි ද්‍රව්‍යයක් අතුරලා තියෙනවා. මෙන්න මේ ඇතිරීමෙන් මෙන්න මේ වැවේ ඇතිවන රළ පහරින්
වැව් බැම්ම සේදී යාම වලකිනවා. මෙන්න මේකට අපි කියනවා රළ පනාව කියලා. එහෙනම් මෙන්න මේ රළ පනාව මගින් තමයි වැවක වැව් බැම්ම සේදී යාම වලකින්නේ. ගැළපෙන පිළිතුරු අංක 2. හොඳයි. එහෙනම් අපි මේ පාඩම් මාලාව ඔස්සේ ඔබට 2024 පසුගිය විභාග ප්‍රශ්න පත්‍රයේ සියලු ප්‍රශ්න ටික සාකච්ඡා කරා. තවත් මෙවැනිම ප්‍රශ්න පත්‍රයකින් නැවතත් ඉදිරියේදී හම්බෙමු. ස්තුතියි.